हाई फ्रेंड्स iCrainsTech YouTube चैनल अदत्म सादर पीलो गी सदी मन कर वीडियो गेम पास गुडा कटी लगे पिक्सल फोर एक्सएल रिव्यू करना पिक्सल फोर एक्सएल मैं पिक्सल फोर एक्सएल यूज करना मांगे मत मे फोन हसक्ति मैं गूगल प्रकाश मे वीडियो रंग आवे मे वीडियो के मम्मे फोन के हों नरक इटमात्र मे फोन मोन की गुलवा प्रईस मेकन वाद मे हम दिन मे वीडियो कथा करना इटमात्र विशेष मतने पिक्सल फोर इकट गुडक मे फोन के संबंध समहारक देवल मम्मे वीडियो की कथा करना पिक्सल फोर के रिव्यू का बेलवे मम्म कार्ड दाँडना डिस्क्रिप्शन के लिंक दाँडना एक अनिवार्य बलाकड़ा उल मे फोन देखे मतलब फीचर्स के तरह चैनल के सब्सक्राइब करना अनिवार्य चैनल के सब्सक्राइब करना एक चैनल अपीटा करना गुडाक लोकदाऊटम तरह आप 10K सब्सक्राइबर्स थैंक यू सो मच हेमोटम मेक मगे लोकना बैक उदाऊर मैं गुडाक स्तुति एकट एक गिफ्ट अक्वाशें मम्म उगोलना गिफ्ट अक्वाशें मी वॉच लाइट का गिव अवे का मम अंतिम वीडियो मम्मी कीला तिब ब्रांड न्यू मी वॉच लाइट कृपया दाहत्र दाक विनवा मेक लंका को शिप करना उगोलना लेसे मगड़ कीन मे चैनल के सब्सक्राइब करने का इलाम अपे फेसबुक पेज iCrainsTech सिंगल के फेसबुक पेज लाइक कर लीनों इतर योगल करें दिन वैडियम अवस्थावा किमें अपे पोषाकर मुखद मम एक्कीन तोरण को वैडियम पोषाकलतीन लुकवासिया वैडी कथाभाक तो अभी वीडियो कटा वीडियो को तीन कमेंट कर वीडियो का लाइक कर हरी एना बिल डिजाइन पटांगम मेक ग्लास सैंडविच डिजाइन इसरा पिटिपास दिखेम ग्लास मेक दिखेम प्रोडक्ट गोरिल्ला ग्लास 5 इटमात्र अल्युमिनियम फ्रेम का IP68 वाटर एंड डस्ट रेसिस्टेंट पास तीन ऐके मीटर एक दशम पाक तपर तीयाकोल मेक वतुरा पुलवा इट अमदर मेक गुड़ा लुक डिवाइस पेन सामान्य पिक्सल फोर कत गंपैक लुक वेन सकती है इट अमदर एम लुक बराकना अत्र ग्राम एक्सी अणु तुनक बराकती अब मेके तीन बैक ग्लॉस ब्लैक फिनिश तीन मैं इकट्ड हेच्चर मसना मम्म आस ऑरेंज कड़ाई वाइट कड़ाई ये देखो पिक्सल फोर एक्सएल के मगोल्ड मिल दी गुलवा बटन प्लेसमेंट गो दकन वत पत्ते बला सुट पवर बटन मैं आस मद इटमात्र वॉल्यूम रखना इटमात्र मे एनडाइज अल्युमिनियम कलू फ्रेम के मे सुधु डॉट तीन महारवल अस्नाई इटमात्र अभी वम्मत पे गो मेके किसम देखना है सिम कार्ड ट्रोना सिम कार्ड ट्रो एक वितर तीयनि मेके एक सिम मैक सिम मेक दुलवा माइक्रो एसडी कार्ड बै पल्लेगत्तुतिन ओगल बलगन्न स्पीकर सिस्टम एक सह यूएसबी टाइप सी पोर्ट एक तीनवा मेक एक पेत्तक माइक्रोफोन एक तीयनि अनित पेत्त तमाई एक्चुअल स्पीकर एक हटिट तीयनि साउंड एक एलियट एन्नि उडगत्तुत सेकेंडरी माइक्रोफोन एक तीयनवा ईट अमतर वेन किसीम देयक उड बलगन्न हम्बेन्न मम नवतत् कियन्न मे एनडाइज अल्युमिनियम फ्रेम एक मारम लस्सनयि पिटिपास्स गत्तुत मम किव्वागे मेके ग्लॉस बैक एकक तीयनि मेक ग्लास फिनिश एकक मेके कूड़ा फिंगर प्रिंट पति तेनो हेमतीसम वगे मेक रेद किंग प्रियधा हेमतीसम वगे कूड़ा फिंगर प्रिंट अलवेनो ये मेक पोटा स्क्रैच बलो अनी कंपेर कर पिक्सल फोर सीरीज के मैं आसम कल ऑरेंज इट पास वाइट इट पास मेक इसरा पिक्सल फोर इकट वगेम सामान मेक लुखु इतरा विनाशकमती उड अपे बारक तीन ऐके कैमरा सिस्टम का सह सोली रेडा सिस्टम का तीन इट अमतर वगोल्लो बलगंडपल डिस्प्ले तीन उड हेर आनी हेम फ्रेम वगैरह हेम पत्म वगे फ्रेम सामान वगे तीयन उड रेडा सिस्टम इकट आवश्यक सह लुक बेजल तीन वकील की अन्न पुलवा इट अमतरव
මේ රේඩාර් සිස්ටම් එක ගැන මම ගොඩක් කතා කරා, ෆේස් අන්ලොක්, මෝෂන් සෙන්සර් මේ ඔක්කොම පික්සල් 4 එකේ කතා කරා. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. සාරාංශකයට කියන්න තියෙන්නේ පික්සල් 4 එකේ 4 සීරීස් එකේ ෆේස් අන්ලොක් එක ගොඩක් ෆාස්ට්, මාරම ඇකියුරේට්. කියන්නේ ඔයා වගේ කෙනෙක්ව දැක්කත් අන්ලොක් වෙයි කියලා හිතනවා, මොකද එච්චරම ෆාස්ට්. මං කියන මං පාවිච්චි කරලා තියෙන ෆාස්ටස්ම ෆේස් අන්ලොක් සිස්ටම් එක තියෙන පික්සල් 4 එකේ. මං කලින් කියලා කිව්වා වගේ iPhone 13 Pro Max එකටත් වඩා මේකේ ෆේස් අන්ලොක් එක ෆාස්ට්. ඒක මං අත්දැකීමෙන් කියන්නේ. ඊළඟට අපි මේකේ ඩිස්ප්ලේ ගැන කතා කරමු. විශේෂම දෙයක් මම මේ ෆෝන් එකේ ආසම දෙයක් කියලා කියන්න පුළුවන්, මේකේ P-OLED පැනල් එකක් තියෙන්නේ. ඊට අමතරව මේක 90 Hz HDR ඩිස්ප්ලේ එකක්, 6.3 inches. මේකේ 2K resolution එකක් තියෙන්නේ, 1080p වලට වඩා වැඩි. ඊට අමතරව මේකේ pixels per inch, ඒ කියන්නේ pixel ලගේ ඇවිල්ලා 537ක් තියෙනවා. ඊට අමතරව මේකේ always on පාසුකම් වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊට අමතරව මේක මම කිව්වා වගේ 90 Hz panel එකක්. ඔගොල්ලන්ට මේක settings වලදී enable කරන්න පුළුවන්. 90 Hz වලයි 60 Hz වලයි ලොකු වෙනසක් ඔගොල්ලන්ට තේරෙයි. නමුත් 90 Hz වලයි 120 Hz වලයි ලොකු වෙනසක් ඔගොල්ලන්ට තේරෙන්නේ නැහැ. ඒකත් මම අත්දැකීමෙන් කියන්නේ. ඊට අමතරව මේක දෝලනය වෙනවා කියලා මම ඔගොල්ලන්ට කිව්වා Pixel 4 review එකේදී. මම මේ ෆෝන් එකත් පෙන්නලා Pixel 4 එක තරම් දෝලනය උන් නැති වුණත් ඔගොල්ලන්ට සාමාන්‍යයෙන් මේකේ දෝලනය වීමක් තියෙනවා. නමුත් ඒක නවත්ත ගන්න ඔගොල්ලන්ට පුළුවන් ෆෝස් එනේබල් කරන්න පුළුවන් ඩෙවලොප් ඔප්ෂන්ස් වලින් ස්මූත් ඩිස්ප්ලේ එක. ඔගොල්ලන්ට හොඳ එක්ස්පීරියන්ස් එකක් ඕන නම් අනිවාර්යයෙන්ම එනේබල් කරන්න. මේ ගැන මම කලින් කිව්වා වගේ Pixel 4 review එකේ තරෝලි කතා කරලා තියෙනවා. ඊට අමතරව Pixel 4 එකේ 4 series එකේ يعني ඩිස්ප්ලේ සෙටින්ග්ස් වලට ගියාම ඔගොල්ලන්ට ඇඩැප්ටිව් රේට් එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ يعني Pixel වලට මහවෙනි කූ සෙටින්ග්ස් කිහිපයක් තියෙනවා. ඊට අමතරව ඔගොල්ලෝ දන්නවද iPhone 8 එකෙන් උඩ ෆෝන්ස් වලට sorry iPhone XS series එකෙන් උඩ ෆෝන්ස් වලට ආවා ඔගොල්ලෝ මතක ඇති මේ True Tone කියලා ඔප්ෂන් එකක්. ඒක මේකෙත් තියෙනවා. ඔගොල්ලන්ට ඒක enable කරන්න බලන්න. හැබැයි මට iPhone එක තරම් ඒක effective නැති නිසා මම iPhone එකෙත් ඒ feature එක වැඩිය පාවිච්චි කරන්නේ නැහැ. මේකෙත් ඒක මම වැඩිය පාවිච්චි කරන්නේ නැහැ. එහෙනම් අපි මේකේ sound system එක කොහොමද බලමු. Pixel 4 XL එකේ කැමරා එක මේ ගැන වැඩිපුර කතා කරන්න අවශ්‍ය වෙනකොත් නෑ කියලා මට හිතුණා. ඇත්තටම මොකද Pixel 4 එකෙත් මම මේ ගැන කිව්වා, මේකෙත් මම මේ ගැනම කියන්නම්. මේ කැමරා සිස්ටම් එක කියන්නේ පට්ටම කැමරා සිස්ටම් එකක්. ඇත්තටම ගොඩක් කියන්නේ ඇඩ්වාන්ස් කැමරා ෆීචර්ස් තියෙනවා. ඒ කියන්නේ නයිට් සයිට්, පෝට්‍රේට් මේ වගේ ඇඩ්වාන්ස් ෆීචර්ස් කීපයක් තියෙනවා. අපි හાર્ඩ්වෙයාර් ස්පෙක්ස් ඇතුළේ ගත්තොත් 12 මෙගාපික්සල් වයිඩ් කැමරා එකයි 16 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් කැමරා සිස්ටම් එකයි තියෙන්නේ. ඊට අමතරව මේකේ ඕගොල්ලොන්ට HDR එන්හාන්ස් ෆීචර් එක තිබ්බේ නැහැ. මම ඕගොල්ලෝ කලින් කිව්වා වීඩියෝ එකේදී. ගොඩක් කට්ටිය මට කිව්වා ඒක ඇඩ්වාන්ස් සෙටින්ග්ස් වලට ගිහිල්ලා ඒක HDR කන්ට්‍රෝල් එක එනේබල් කරන්න කියලා. නමුත් එහෙම ඔප්ෂන් එකක් නැහැ. ඒ නිසා තමයි මම එහෙම කිව්වේ අර වීඩියෝ එකේදී. ඊට අමතරව මේකේ රෙකෝඩ් කරන්න පුළුවන් ඕගොල්ලෝ 4K 30 ෆ්‍රේම්ස් සෙකන්ඩ් වෙනකම් විතරයි. මේකේ 4K 60 ෆ්‍රේම්ස් සෙකන්ඩ් රෙකෝඩ් කරන්න බැහැ. Snapdragon 855 chipset එක කේපබල් එක රෙකෝඩ් කරන. නමුත් Google එකෙන් ෆෝස් ඩිසේබල් කරලා තියෙන්නේ. ඒගොල්ලෝ ඒකට හේතුවක් හැටියට දුන්නේ ස්ටෝරේජ් එක වැඩිපුර යනවා කියලා. නමුත් ඒගොල්ලෝම තමයි 64GB ROM variant එකක් ඉවලා තියෙන්නේ. ඒගොල්ලොන්ට ස්ටෝරේජ් එක නම් ප්‍රශ්නේ. ඒගොල්ලොන්ට තිබ්බා අඩුම තරමේ 128GB ෆෝන් විතරක් හදන්න. නමුත් ඒගොල්ලෝ ඒක කරේ නැහැ. ඊට අමතරව තවත් දෙයක් තියෙනවා, අපිට ඒක enable කරන්න. ඒ කියන්නේ අපි දන්නවා අපිට storage යනවා කියලා. නමුත් අපිට අවශ්‍යයි නම් 4K 60 frames එකක record කරන්න අපිට option එකවත් දෙන්න තිබ්බ කියලා මට හිතෙනවා. මම මේක Pixel 4 review එකේදී කියන කතා කරේ නැහැ. නමුත් මම හිතනවා මේ video එකේදී මම කියන්න ඕනෙම දෙයක් කියලා. මොකද ගොඩක් කට්ටිය shoot කරන්නේ 4K 60 frames a second. මම කලින් shoot කරේ එකෙන් මොකද smooth
වීඩියෝ එකක් ගන්න ඕන නිසා ඊට අමතරව වීඩියෝ එක වීඩියෝ සැම්පල්ස් සහ කැමරා සැම්පල්ස් ඔක්කොම මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියනවා මේ ෆෝන් එකෙන් ගත්ත ඊළඟට අපි මේ ෆෝන් එකේ ස්පෙක්ස් ගැන කතා කරමු මේක රන් වෙන්නේ Snapdragon 855 කියන chipset එකෙන් ඒක 7 nanometer chipset එකක් ඊට අමතරව Adreno 640 කියන GPU එක තියෙන්නේ ඊට මේක 6GB RAM එකක් තියෙනවා මම මේ පාවිච්චි කරන මොඩල් එක 128GB RAM ROM එකක් තියෙනවා සෝ මේක තමයි raw specs අපි Geekbench score එක ගත්තොත් ඔකට බලා ගන්න පුළුවන් 511 2017යි කියලා කිව්වම මේකේ පොඩක් ස්පීඩ් එක අඩුයි කියලා මට හිතුණා ඒක මම Pixel 4 review එකෙත් මම ඔයගොල්ලන්ට කියලා ඇති නමුත් මේකෙම ඔයගොල්ලෝ පරණ ස්ට්‍රීක් ගත්තම Pixel 4 XL එක සාමාන්‍ය මීට වඩා ටිකක් වැඩිපුර හොඳට perform කරනවා මං හිතන්නේ මේක Android update එකක් ඉවර වෙච්ච ගමන් මම මේක perform කරපු නිසා වෙන්න පුළුවන් මේ ප්‍රශ්නේ තියෙන්නේ නමුත් Pixel 5 එකට වඩා මේ chipset එක ගොඩක් powerful මොකද අපි දන්නවා Pixel 5 එකේ තියෙන mid range chipset එකක් නමුත් Pixel 4 එකේ තියෙන flagship chipset එකක් ඒකට මං හේතුව කෙරෙට දකින්නේ ගොඩක් ඒගොල්ලෝ ඒ කාලේ වෙනකොට Pixel 6 එක launch කරන්න ගොඩක් ඒගොල්ලෝ try කර කර හිටියා ඒ කියන්නේ Exynos chipset එක ඒ කියන්නේ ඒගොල්ලෝ අපි දන්නවා Samsung ලා හදපු chipset එකක් තමයි Pixel 6 එකට පාවිච්චි කරේ Google Tensor කියන chipset එක ඒ නිසා ඒගොල්ලෝ වැඩි අවධානයක් Pixel 5 එකට යොමු කරේ නැහැ ඒක නිසා තමයි කියලා මට හිතෙන්නේ නමුත් ඒගොල්ලෝගේ වෙන ideas තියෙන්න පුළුවන් නමුත් මේකේ performance ගොඩක් හොඳයි ඒ කියන්නේ සාමාන්‍යයෙන් උගුලේ 855 එක බලාපොරොත්තු වෙන performance මේකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ benchmark score එකක් විතරක් සාමාන්‍යයෙන් full story කියන්නේ නැහැ PUBG ගත්තොත් HDR settings වල extreme frame rates වල ඔයගොල්ලෝ සෙල්ලම් කරන්න පුළුවන් මම සාමාන්‍යයෙන් විනාඩි 20ක් 25ක් විතර මේකේ සෙල්ලම් කරා Pixel 4 එකේ තිබ්බ heat එක මේකේ ගොඩක් අඩුයි ඒ කියන්නේ Pixel 4 එකේ heat එකක් තිබ්බා මම ඒ review එකේදී කිව්වා නමුත් මේකේ ගොඩක් අඩුයි මම විනාඩි 25ක් 30ක් විතර මම පාවිච්චි කරා මේක මට කිසිම ගැටලුවක් තිබ්බ නැහැ කිසිම lag එකක් තිබ්බ නැහැ ගොඩාක් හොඳට perform කරනවා මේ game එක PUBG එක විශේෂයෙන්ම ඊට අමතරව Free Fire වගේ games ගන්න කට්ටියටත් මම හිතනවා කිසිම ප්‍රශ්නයක් වෙන එකක් නැහැ මොකද Snapdragon 855 කියන්නේ හොඳ perform කෙනෙක් ඔයගොල්ලෝ games වල නම් කිසිම ප්‍රශ්නයක් මේකේ තියෙන එකක් නැහැ ඊළඟට අපි මේකේ battery ගැන කතා කරමු battery කියන්නේ මේ phone එකේ මම හිතන්නේ හොඳ plus point එකක් කියලා හිතනවා මේකේ 3700 mAh එක battery එකක් තියෙන්නේ 18 watt වෙනකන් fast charging තියෙනවා ඊට අමතරව USB power delivery 2.0 ඊට අමතරව wireless charging මේ options ඔක්කොම තියෙනවා ඇත්තටම මේක මම විශේෂයෙන්ම කියනවා මේකේ standby time එකට මාරම හොඳයි ඒ කියන්නේ ඔයගොල්ලෝ phone එක use කරන්න දව සාමාන්‍යයෙන් තිබ්බම දැන් වෙන android එකක් ගත්තොත් RAM එක නිදා ගන්නකොට තියෙන ගානට වඩා සාමාන්‍යයෙන් 108ක් විතර අඩු වෙනවා උදේ නැගිටලා බලද්දි නමුත් මේකේ 100%ක් හෝ 3ක් වගේ තමයි අඩු වෙන්නේ. කියන්නේ ස්ටෑන්ඩ් බයි එක ඇත්තටම හොඳයි. ඒ වගේම ඔයගොල්ලෝ හෙවි යූස් කරත් ඔයගොල්ලෝ දවසක් මේක හොඳටම පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ කියන්නේ social media, videos, calls මේ හැම දෙයක්ම කරලා ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම දවසක් මේක කිසිම ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. හොඳ බැටරි perform කෙනෙක්. ඒ කියන්නේ Android හොඳට optimize කරලා තියෙනවා මේ chipset එකට සහ බැටරි එකට. මේ ෆෝන් එකේ රන් වෙන්නේ Android 12 ඒ වගේම Google කියන්නේ ප්‍රොමිස් වෙලා තියෙන Android 13 අප්ඩේට් එක දෙන්න අද උනත් ඔයගොල්ලන්ට බීටා ටෙස්ට් කරන්න පුළුවන් Android 13 Pixel 4 එකකින් උඩ ෆෝන්ස් වලට Android 12 කොහොමද මේක රන් වෙන්නේ කියලා ඇහුවොත් ගොඩාක් හොඳට රන් වෙනවා අපි දැක්ක Pixel 3 එකෙත් මේක ගොඩක් හොඳට රන් වුණා එහෙනම් Pixel 4 එක ගැන වෙන මොන කතාවද ගොඩක් හොඳ perform කෙනෙක් හොඳ RAM management එකක් තියෙනවා 6GB RAM එකක් තියෙනවා කියලා හොඳට පේනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Pixel 3 එකේ close edge applications පවා මේකේ ගොඩක් වෙලා run වෙනවා. ඊට අමතරව හැම application එකක්ම ගොඩක් ඉක්මනට open වෙනවා. හොඳ RAM management එකක් තියෙනවා. හොඳ speed එකක් තියෙනවා. ඒ වගේම 90 Hz force කරලා මම මේක use කරන්නේ. ඊළඟට මට frame drop එකක් කිසිම වෙලාවක බලා ගන්න හම්බුන්නේ නැහැ. නමුත් සමහරක් වෙලාවට applications එම update වෙද්දි පිටිපස්සෙන් ෆ්‍රේම් ඩ්‍රොප්ස් එකක් හෝ දෙකක් වගේ වුණා ඊට අමතරව නම් මට මේකේ කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ පර්ෆෝමන්ස් ගැන ඒ වගේම Android 12 රන් වෙන විදිය ගැන ඒ වගේම Android 12 තියෙන නිසා මේක ෆියුචර් ප්‍රූෆ් ඒ කියන්නේ Android 13 අප්ඩේට් එක එනවා කියලා අපි දන්නවා තව අවුරුදු කිහිපයකට ඔයගොල්ලන්ට කිසිම බයක් නැතුව මේක යූස් කරන්න පුළුවන් හරි වීඩියෝ එක අන්තිම හරියට ඇවිල්ලා තියෙන්නේ මේ ෆෝන් එක
ප්‍රයිස් එක කියද කොහෙන්ද ගන්න පුළුවන් ඊට අමතරව මේ ප්‍රයිස් එකට මේක වටිනවද කියන එක මේක රුපියල් 75000ක ස්මාර්ට් හබ් එකකින් ගන්න පුළුවන් 128 GB 6 GB RAM variant එක description එකේ මම details දාන්න මේ ප්‍රයිස් එක එක compare කරද්දී Samsung Galaxy S10 5G එකට ගොඩාක් ළඟින් තියෙන ප්‍රයිස් එක මම තෝරගන්නවා නම් තෝරගන්නේ මේ ෆෝන්ස් දෙකෙන් S10 5G එක ප්‍රධාන හේතුව ultra wide angle camera එක display එක 160 Hz තමයි නමුත් color accuracy එක පැත්තෙන් ගියම ගොඩක් හොඳයි වගේම ගොඩක් ලස්සන colors එකේ තියෙනවා ඊට අමතරව Samsung ෆෝන් එකක් කවර් සමතනම තියෙනවා ඒ වගේ දේවල් තියෙනවා පික්සල් එකටත් ඉස්සරහට අනිවාර්යයෙන්ම ඒ වගේ දේවල් දෙනවා නමුත් Samsung ෆෝන් එකකට තියෙන ඉල්ලුම ඊට වඩා වැඩි ඊට අමතරව මම ෆ්‍රන්ට් ෆේසින් කැමරා එක නම් මේක තෝරගන්නේ නමුත් ඕවර්ඕල් හෝල් රවුන්ඩ් කෙනෙක් S10 5G කියන්නේ එහෙනම් මම හිතනවා ඔයගොල්ලෝ ඔක්කොම ප්‍රශ්න වලට උත්තර ලැබුණා කියලා වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න මාර්ග ගැටලු තියෙනවා නම් කමෙන්ට් කරන්න එහෙනම් අපි ගියා